Hello, ඉතින් කොහොමද ඔයාලට හැමෝටම මේරි ක්‍රිස්මස් කියලා මගේ වීඩියෝ එකට ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකෙන් මම ඕගොල්ලන්ට අරගෙන එන්නේ අපේ ගෙදර කොහොමද ක්‍රිස්මස් ඩිනර් එක ලෑස්ති කරේ කියලා. ඉතින් දැන් මම පටන් ගන්න හදන්නේ අපේ ඩිනර් එකට අවශ්‍ය දේවල්. ඉතින් හෙට තමයි ඩිනර් එක තියෙන්නේ. ඉතින් ඒ වුණාට ඩෙසර්ට්ස් අරවා මේවා මම කලින් දවසේ හදලා තියෙනවා. ඒ වගේම අනිත් දේවල් හෙට ඩිනර් හින්දා උදේ වරුවේ ඒ වගේම දවල් වරුවේ හදන්න පුළුවන්. ඉතින් මෙහි ක්‍රිස්මස් සෙලිබ්‍රේට් කරන හින්දා ඒ කියන්නේ නිව්සීලන්ත වල හින්දා මම ගොඩක් මෙහෙට ආවේනික කෑම එතකොට ක්‍රිස්මස් සාමාන්‍යයෙන් මෙහි හැමෝම හදන මෙනුස් තියෙන ඒ වගේ දේවල් ටිකක් තමයි ප්‍රිපෙයාර් කරන්නේ. මොකද සාමාන්‍යයෙන් දැන් ලංකාවේ නම් අපි බත් වගේ දේවල් නේ. ඉතින් අපේ හැම ෆන්ක්ෂන් එකකටම යොදාගන්නේ. නමුත් මම බත් හදන්නේ නැහැ. මොකද අපි අවුරුද්දටත් ඒ වගේ දේවල් කරන හින්දා. ඉතින් වෙනසක් කරන්න ඕනේ කියලා හිතුවා. හැම අවුරුද්දෙම හැම ෆන්ක්ෂන් එකටම එකම විදිහට කන්න ඕනේ නැහැනේ. ඉතින් ඒ වගේම මගේ channel එකට අලුත් කෙනෙක් ඉන්නවා නම් මතක ඇතුව මගේ channel එක subscribe කරන්න, like එකක් දාන්න. ඒ වගේම ඕගොල්ලෝ මොනවද මේ වීඩියෝ එක ගැන හිතෙන්නේ කියලා අමතක නැතුව comment එකක් දාන්න. එහෙනම් අපි බලමු කොහොමද අපේ ක්‍රිස්මස් ඩිනර් එක ready වෙන්නේ කියලා. මම දැන් චොක්ලට් ලොග් එක හදන්න යන්නේ. ඔයගොල්ලෝ දන්නවා සාමාන්‍යයෙන් නිව්සීලන්ත වල ෆේමස් ඩෙසර්ට් එකක් තමයි මේ ක්‍රිස්මස් ඩිනර් ලන්ච් වලට චොක්ලට් ලොග් එකයි පැව්ලෝවා කියලා එකක් තියෙනවා. ඒක නිකන් එග් වයිට්ස් වලින් හදන එකක්. ඉතින් මම චොක්ලට් ලොග් එක හදනවා. ඒ වගේම තව ඩෙසර්ට්ස් කීපයක් හදනවා. මොකද මේ කලින් දවසේ හදලා තියන්න පුළුවන් හින්දා මම මේක හදන හැටි ඔයගොල්ලන්ට ස්ටෙප් බයි ස්ටෙප් කියන්නේ නැහැ. නමුත් මම ඔක්කොම රෙඩි කරගෙන තියෙනවා. ඉතින් මං හිතනවා ඔයගොල්ලන්ට ඕන තරම් YouTube එකේ නම් තියෙනවා මේ චොක්ලට් ලොග් එක හදන හැටි. ස්විස් රෝල් එකේ රෙසිපි එක යූස් කරන්නත් පුළුවන්. ඊට පස්සේ සාමාන්‍යයෙන් දැන් ස්විස් රෝල් එක අපි ඇතුළ සෑන්ඩ්විච් කරන්නේ අයිසිං වලින්. ඉතින් එකම වෙනස මේකේ සෑන්ඩ්විච් කරන්නේ විප් ක්‍රීම් වලින්. ඉතින් විප් ක්‍රීම් වලින් කරාට පස්සේ එළියේ තියන්න බෑ, ෆ්‍රිජ් එකේ තියන්න ඕනේ. ඉතින් ඒක තමයි වෙනස. අනිත් එක ස්විස් රෝල් එකේ අපි උඩින් අයිසිං මුකුත් දාන්නේ නැහැ. නමුත් මේක ඒ විදිහට දාන ඕගොල්ලන්ට බලන්න පුළුවන්. මං ගිය අවුරුද්දේ මගේ ක්‍රිස්මස් වීඩියෝ එකෙත් හදලා තියෙනවා. එහෙනම් අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. මම දැන් සුදු මද කහ මද වෙන වෙනම බීට් කරගන්නවා. මේක ඇත්තටම හරිම ලේසි. මේක විනාඩි 12කින් වගේ කියන්නේ විනාඩි 15ක් වගේ ප්‍රොසෙස් එකක්. ඉතින් කඩෙන් ගන්නවට වඩා මේ රෝල් එක ගෙදර හදන එක හොඳයි. මම දැන් සුදු මද ටික බීට් කරගෙන ඉවරයි. මම කහ මද ටික මේකෙන් කරගන්න. මේක තමයි මම පළවෙනිට ගත්ත බීට් එක. මේ තාම මේක වැඩ. ඒ හින්දා මේකෙන් කරගන්නවා ලේසි. නැත්තම් ආයේ ඒකේ මේ වෙනස් කර කර හදන්න ඕන හින්දා දැන් මම කේක් එක ගත්තා oven එකෙන්. එහෙමීට මේක උණුවට තියෙද්දිම ගලව ගන්න ඕනේ. ඉතින් විප් ක්‍රීම් වලින් හින්දා මම මේක ෆිලිං එක හදාගන්නේ. මේක නිවෙන්න ඕනේ හොඳට. නිවුණාට පස්සේ තමයි ෆිලිං එක හදාගන්නේ. හින්දා එතකම් මේක කූලින් රැක් එකක තියලා නිවෙන්න තියෙනවා මම දැන් හදනවා මැංගෝ චීස් කේක් එකක්. ඉතින් මේක නෝ බේක් චීස් කේක් එකක්. මෙතන මේ ක්‍රීම් චීස් තමයි අරන් තියෙන්නේ. මේක හරිම ඊසි රෙසිපි එකක්. මම මේ YouTube එකෙන් තමයි බලාගත්තේ. මේක හොඳට මේ ක්‍රීම් එක මික්ස් කරලා මේ විදිහට මම බේස් එක දාගත්තා. බටරුයි බිස්කටුයි. දැන් මම මේක හදන්න යන්නේ. මේකත් හදලාද දාලා තියෙනවා. මොකද හෙට හින්දා එතකොට මේක හොඳට ලස්සනට සෙට් වෙලා එන හින්දා මම පෙන්නනම් එහෙම මෙහෙන් කොහොමද ඒකත් මම හදාගන්නේ කියලා. ඉතින් අද මට පුතත් එක්ක තමයි මේ කෑම හදන්න ඕනේ. මොකද හස්බන්ඩ් චුට්ටක් එළියට ගියා. ඉතින් එයත් එක ටිකක් අමාරුයි. නමුත් මම ආසාවෙන් මේ දේවල් කරන්නේ. ඉතින් කොහොම හරි මැනේජ් කරගන්න ඕනේ මේ හදන දේවල්. එතකොට ගෙදර දේවල්. මේ ලොග් එක මේකේ තියලා අයිසිං කරන්න යන්නේ. පොඩ්ඩක් දෙපැත්තෙන් කපලා අයින් කරනවා. එතකොටනේ ඒකේ ලස්සනට ඩිසයින් එක පේන හින්දා විප් ක්‍රීම් එක ටිකක් හයි වෙලා තියෙන්නේ. තියලා මම මේකේ මෙහෙම තියාගන්නවා. ඊට පස්සේ දෙපැත්තේ සාමාන්‍යයෙන් අර ගහක ෂේප් එක එන්න
ඒකෙත් අර විදිහට පොඩ්ඩක් දැන් ඔයගොල්ලන්ට පේන්නේ මම කොහොමද ලොග් එක අයිසිං කරගත්තේ කියලා. ඉතින් ඒකට චොක්ලට් අයිසිං එකක් දාගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේනවා ඇති ඇතුළ විප් ක්‍රීම් ෆිල් කරලා තියෙන්නේ. ඊට පස්සේ මම මේක සම්පූර්ණයෙන්ම චොක්ලට් අයිසිං වලින් කවර් කරගත්තා. මම දැන් හැදුවා බන්ස් වගේක්. ඒකට මම පිපෙන්න තියලා ඔක්කොම ලෑස්ති කරලා තියෙන්නේ. දැන් මම ඒක හදන්න යන්නේ. ඉතින් බ්‍රෙඩ් රෝල්ස් වගේ තමයි හදන්නේ. කියන්නේ ඩිනර් රෝල්ස් වගේ. රෑට කට්ටියට මම හිතුවා ගෙදර හදනවා කියලා කඩෙන් ගන්නවට වඩා. ඒ වගේම මම තව මිනි බන්ස් ටිකක් හැදුවා. ඒක නිකන් ක්‍රිස්මස් ට්‍රී එකක් විදිහට ඩෙකොරේට් කරලා අරේන්ජ් කරා. ඊට පස්සේ ඒක බේක් කරනවා. ඒ වගේම අනිත් ඩිනර් රෝල්ස් ටිකක් දැන් රෙඩි oven එකට දාන්න. ඊට පස්සේ මම චීස් කේක් එකේ මැංගෝ ජෙලි එක උඩින් දැම්මා. මොකද ඒක පැය ගාණක් හයි වෙන්න ඕනේ. ඒ හින්දා ඒකත් වෙනම අරේන්ජ් කරලා ෆ්‍රිජ් එකට දැම්මා. දැන් ඔයගොල්ලන්ට පේන්නේ oven එකකින් ගත්ත ඩිනර් රෝල්ස්. ඒ ගත්ත ගමන්ම මම හොඳට මේක බටර් කරා. එතකොට බන් එක සොෆ්ට් වෙනවා. මෙතන ඔයගොල්ලන්ට පේන්නේ මම බේබි කැරට්ස්යි බීන්ස්යි බටර් දාලා ගත්තා. ඒ වගේම චිකන් එක මැරිනේට් කරලා තියෙන oven එකට දාන්න. ඒ වගේම විප් ක්‍රීම් එක රෙඩි කරනවා. මම තව ඩෙසර්ට් එකක් හදන්න. මම දැන් හැම් එක මැරිනේට් කරන්න යන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේන්නේ නැති මෙතන ෆැට් ලේ එකක් තියෙන ඒක අයින් කරන්න ඕනේ. අයින් කරලා මම මැරිනේට් කරන්න යන්නේ. මගේ අනිත් වීඩියෝ එකේ ගිය අවුරුද්දේ දාපු එකේ තියෙනවා කොහොමද මැරිනේට් කරන්න කියලා. ඉතින් ඒ හින්දා අද ප්‍රොසෙස් එක ටිකක් මම ෆාස්ට් කරගෙන යනවා. මේක මෙහෙම අත් දෙක මෙහෙම දැම් මේක ඇඟිලි වලින් මේක මෙහෙම රිමූව් කරන්න පුළුවන්. මොකද මේක මේ ස්කින් එක දෙක හැදුවාම හරි නැහැ. ඉතින් ස්කින් එක රිමූව් කරන්න ඕනේ. ඉතින් ඉක්මනට මම මේ කරන්නේ හැම් එකේ මෙහෙම විදිහට අපි සාමාන්‍යයෙන් ලේයර්ස් කපා ගන්නවා. ඒ කියන්නේ මේ ෆැට් එක වින් නොවෙන්න හිමීට ඉරියඳ ගන්නවා. ඊට පස්සේ තමයි අපි ග්ලේස් කරන්නේ. එතකොට ඒකින් වෙන්නේ ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් දන්න ඕනම දෙයක මැරිනේට් එක ඇතුළට අල්ලන්න පොඩ්ඩක් අපි මේ විදිහට ඉරියන්දහම ඒක ඇතුළට හොඳට මැරිනේට් එක අල්ලගන්නවා. ඉතින් මෙතන මම මස්ටර්ඩ්, එතකොට විනිගර්, බ්‍රවුන් ෂුගර් ටිකක්, ඒ වගේම අපේ රසට ගන්න ඕන හින්දා පෙපර් ටිකක්, හනී ටිකක්, තව මේකට මම චිලි පවුඩර් ටිකක් ඇඩ් කරා. චිලි පවුඩර් කිව්වට මෙහි පැප්‍රිකා කියලා තියෙන වෙනම එකක්. ඒක තමයි මම ඇඩ් කරේ. ඒ වගේම මික්ස් හර්බ්ස් ටිකක් ඇඩ් කරනවා. අර ක්‍රිස්මස් සුවඳ ඒ රස ගන්න ඕන හින්දා. තව ගාලික් පවුඩර් ටිකකුත් මම මේකට ඇඩ් කරා. දැන් මම හැම් එක oven එකට දාන්න යන්නේ. ඉතින් අර හදාගත්ත මික්ස් එක හොඳට බ්‍රෂ් එකකින් හැම් එක වටේම ගන්නවා. ඊට පස්සේ half an hour මම මේක හැම් එකට කීප වාරයක්ම පැය දෙකක් විතර මේක මැරිනේට් එක continuously apply කර හදනවා. ඊට පස්සේ මම ගේ අස් කරන්න පටන් ගත්තා. මොකද අන්තිම මොහොත තමයි මම ගේ සාමාන්‍ය මොප් කරන්නේ. මොකද බබාලා ඉන්න හින්දා දූවිලි ඩස්ට් එක ඔය වගේ තියෙන අනිත් එක සම එක මෙහි. ඊළඟට මම arrange කරා ටේබල් එක පොඩියට හැමෝටම වාඩි වෙන්න නෙමෙයි ඩිනර් එකට ලස්සනට ක්‍රිස්මස් එකට ඕන විදිහට ඒ තීම් එකට ගැලපෙන විදිහට ඩිනර් ටේබල් එකකුත් arrange කරා. දැන් ගේ අස් කරලා ඉවරයි. ඉතින් හෝප්ෆුලි මට අපේ ගෙස්ලා එනකම් මේ විදිහට තියාගන්න පුළුවන් වෙයි කියලා හිතනවා. මොකද බබාලාත් එක්ක හරිම අමාරුයි ගේ එක විදිහකට තියාගන්න. ඉතින් ඔක්කොම ලෑස්ති කරලා තින්නේ. දැන් ඩිනර් එක මෙතනට arrange කරන්න. එතකොට ස්ටාර්ටර්ස් හදන්න තමයි තියෙන්නේ. මෙතනදී මම කරන්නේ බන්ස් ටික මේ වගේ ටවල් එකක් තියලා ඒකට arrange කරගන්නවා. මොකද ඒක අර රස්නේ පිටින් වහලා තිබ්බහම හොඳ වෝම් එකට soft එකට බන්ස් තියෙනවා. මම දැන් චිකන් එක රෝස් කරලා තියෙන්නේ. මේක ඇතුලේ
chicken එක ready. Ham එක මෙතන ready කරලා තියෙනවා. Beans එක හැදුවා. ඒ වගේම මෙතන Christmas tree එක වගේ buns ටික. එතකොට මෙතන මම හදපු buns ටික තියෙනවා. potato salad එක mix කරන්න තියෙන එක sour cream ටිකක් දාලා තමයි mix කරන්නේ ඉන්නේ. desserts ටික ඇතුලේ තියෙන්නේ. ඉතින් ඔක්කොම arrange කරලා ඉවරයි කියන ඔක්කොම හදලා ඉවරයි. cheese board එක හදන්න යන්නේ. එතකොට මේකට ham, cheese, එතකොට මම almonds ටිකක් ගෙනල්ලා තියෙනවා. ඒ වගේ ටිකක් තියෙනවා. බබාලාට nuggets ටිකක් ලෑස්ති කරා. තව අපිට jalapeno bites ටිකක් බැද්දා. ඉතින් ඔය ටික ඇති 4 කට්ටිය ආවට පස්සේ පොඩ්ඩක් starters විදිහට ඒවා අරගෙන cheese එක crackers එහෙම තියලා ඊට පස්සේ dinner serve කරන්න තමයි. ඉතින් dinner already arrange කරලා තියෙන්නේ. salad එක විතරයි. ඒකයි green salad එකක් තියෙනවා. ඒක කනකොට mix කරනවා. එන එකතු වෙලා ඉන්න මම පෙන්නන්නම් arrange කරලා කොහොමද අපේ අද dinner එක serve කරන්න කියලා. ඔගොල්ලන්ට දැන් පේන්නේ මම කොහොමද starters arrange කරේ කියලා. ඉතින් cheese flavors කිහිපයක්, එතකොට crackers, cheese spread එකක් තියෙනවා. මේක සාමාන්‍ය මෙහි මේ වගේ fruit spread එකක් තියෙනවා cheese board එකක් හදද්දි. ඒ වගේම olives ටිකක්, chicken, ham, salami ඔය වගේ ජාති කිහිපයක් දීලා variety එකක්, fruits ටිකක්, nuts ටිකක් ඔය වගේ තියලා මම starter එක ready කරනවා. ඉතින් දැන් ඕගොල්ලන්ට පේනවා මම ලෑස්ති කරපු dinner එක mango no bake cheesecake එක, එතකොට buns ජාති දෙකකින්, dinner rolls, එතකොට roast chicken එක මම ඒකත් bake කරගත්තා. ඒ වගේම මම මෙතන whipped cream වලින් ලෑස්ති කරපු අනිත් dessert එක. ඒක තමයි අර pavlova කියන dessert එකක් තියෙන. ඒ වගේම chocolate log එක, ඒකත් whipped cream icing, ඒ වගේම Swiss roll එකක් තියෙන්නේ. ඊට පස්සේ green salad එකක්, ඒ වගේම ham එක, potato salad එකක්, මේකත් mayonnaise and sour cream දාලා හදලා තියෙන්නේ. ඉතින් මේ විදිහට තමයි අද dinner එක තියෙන්නේ. ඒ වගේම මෙතනට carrot and beans උත් එක තියන්න ඕනේ. ඉතින් ওই විදිහට තමයි අපේ Christmas night එක අපේ ගෙදර ගත වෙන්නේ. ඊට අමතරව අපේ නංගිලා ගෙදරත් සාමාන්‍යයෙන් ක්‍රිස්මස් එකට හැමදාම පාටි එකක් තියෙනවා. ඒගොල්ලෝ සාමාන්‍යයෙන් දෙන්නේ 24 රෑ. ඉතින් ඒකට ගෙනියන්න මම මේ වගේ හැම්පර් එකක් රෙඩි කරන. සාමාන්‍යයෙන් ක්‍රිස්මස් නිව් ඉයර් ඔය සීසන් එකේ තියෙන පාටි හැම එකටම මම මේ වගේ ගෙදරදීම හැම්පර් එකක් හදා ගන්නවා. ඉතින් මං සාමාන්‍යයෙන් මේකෙදි කරන්නේ දැන් මගේ නංගිට නම් මම එයාට අවශ්‍ය බඩු මොනවද කියලා කලින් අහගන්නවා. එතකොට මට ඒව එයාට දෙන්න පුළුවන්. මොකද එතකොට අපතේ යන්න එයාට උනත් අනිවාර්යෙන් යූස් කරන්න පුළුවන්. සහ මම යාළුවෙක්ගේ ගෙදර යනවා නම්, දන්න කෙනෙක්ගේ ගෙදර යනවා නම් මම ඒගොල්ලොන්ගෙන් ටිකක් අහලා බලලා හරි ඒගොල්ලෝ යූස් කරන බඩු තමයි එකතු කරගන්නේ මේකට. ඉතින් මේ පාර මගේ නංගිලාගේ ගෙදර තිබි dinner දැන් ඒගොල්ලොන්ගේ ගෙදර තමයි මේ ඕගොල්ලොන්ට පේන්නේ. ඒ වගේ මේගොල්ලෝ බාබකියු එකකුත් arrange කරලා තිබ්බා. මොකද හවස ඉඳලම අපි මේ Christmas night එක නැත්තම් Christmas Eve එක celebrate කරන්න ඒගොල්ලන්ගේ ගෙදරට එකතු වුණා. ඉතින් ලෝකෙ කොහේ හිටියත් අපි වෙනසක් නැහැ. සින්දුවක් කියලා කට්ටිය එකතු වෙලා ඒ හැමදේම එකට ෆන් එකේ ඒ හැමදේම සෙලිබ්‍රේට් කරන්න තමයි හැමෝම ආස. ඉතින් නංගි රහට ඩිනර් arrange කරලා තිබ්බා. ওই විදිහට තමයි අපේ ක්‍රිස්මස් දවස් ටික ගත වුණේ. අපේ ක්‍රිස්මස් දවස් ටික ওই විදිහට තමයි අවසන් වෙන්නේ. මං හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එකටත් කැමති වෙන්නේ නැති කියලා. ඒ වගේම මතක ඇතුව කමෙන්ට් එකක් දාන්න. එහෙනම් ඔයගොල්ලෝ හැමෝටම සුබම සුබ නත්තලක් වේවා.